ලෝකේ දුප්පත් පොසත් කියලා වර්ග දෙකක් නැහැ. ඉන්නේ පොසත් අය විතරයි. එහෙනම් ලෝකේ බොහෝ දෙනෙක් ඇයි මේ දුප්පත්? ඔවුන් උත්සාහ කරන්නේ පොසත් වෙන්න. ලෝකේ මිනිස්සුන් වර්ග හතරකට බෙදන්න පුළුවන්. ඒ තමයි ආයතනයක සේවය කරන මිනිසුන්, තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න අය, ඒ වගේම ලොකුට ව්‍යාපාර කරන අය සහ ව්‍යාපාරයකට ආයෝජනය කරන අය. ඇත්තටම ගොඩක් සල්ලි ඕනද ව්‍යාපාරයක් පටන් ගන්න? මේ වීඩියෝ එක බලන මම ඔයාලට කියනවා, ව්‍යාපාරයක් පටන් ගන්න ඒ තරම් මුදලක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබේ අතේ රුපියල් ලක්ෂයක් තිබ්බනම් ඒ හොඳම ප්‍රමාණවත්. හැබැයි තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න ඒ පිළිබඳව දැඩි අවබෝධයක් සහ උනන්දුවක් අවශ්‍යයි. මේකෙන් පළවෙනි කොටස ගමු. එම්ප්ලොයිස්ලා මේ අය කරන්නේ මාසික වැටුපට ඇත්තලා වැඩ කරන එක. තමන්ට අවශ්‍ය වෙලාවකට නිවාඩුවක් ගන්න, එහෙ නැත්නම් කොහේ හරි මාසයක් දෙකක් ට්‍රිප් එකක් ගිහිල් එන්න. මේ අවස්ථාව මේ එම්ප්ලොයිස් කෙනෙක් ගණයට අයත් වෙන අයට ඇත්තම කරන්න අමාරු දෙයක්. ලෝකයේ 85%ක්ම ඉන්නේ මෙන්න මේ එම්ප්ලොයිස්ලා කියන ගණයට අයත් අය. ඒ කටියට කිසිම නිදහසක් නැහැ. උදේ වැට් යනවා හවස ගෙදරිනවා, උදේ වැට් යනවා හවස ගෙදරිනවා. මේක තමයි ඒ කටියගේ ලයිෆ් එක. හැබැයි ඔබ ආයෝජනය කරන්න පටන් ගත්තොත් ඔබට මීට වඩා ජීවිතය විඳින්න පුළුවන්. මේ දෙවෙනි කොටස සෙල්ෆ් එම්ප්ලොයිස්ලා. එහෙම නැත්නම් තමන්ගෙම කියලා ව්‍යාපාරයක් කරන අය. මේක වැඩේ කඩයක් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් සිල්ලර කඩයක් වෙන්නත් පුළුවන්. හැබැයි මේ අය දවස් ලබන ආදායම සීමිතයි. ඒක රුපියල් 5000ක් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් රුපියල් 500ක් වෙන්නත් පුළුවන්. තුන්වෙනි කොටස තමයි big businessmanලා. උදාහරණයක් වශයෙන් ගත්තොත් කාගීල්ස්, කීල්ස් වගේ ව්‍යාපාරව හඳුන්වන්න පුළුවන්. මේ අය සිස්ටම් එකක් හදලා තිනවා තමන්ගේ account එකට මුදල් ගලාගෙන එන විදිහට. ආයෝජනය කරන ලොකු මුදලක් ඕනද? මේක ගැන වීඩියෝ එකක් TikTok show එකේ මලින්ද අය හදලා තිනවා මම දැක්කා. ඒ link එක මම මේක පහලින් දාන්නම්. ඒක ගිහිල්ලා බලන්න. big businessmanලා සහ investorsලා මොකද මේ හදපු සිස්ටම් එක? ඒ ගැන දැනගන්න කැමති නම් පහලින් comment එකක් දාන්න. ඔබ නිදහස ජීවිතය ගත කරන්න කැමති නම් දැන්ම ආයෝජනය කරන්න. ඒක ඔබ ළඟ තියෙන පොඩි මුදලක් වුණත් කමන්නේ නැහැ. 85%ක්ම ඉන්නේ ලෝකෙන් රැකියා කරන අය. ලාභ ලබන කම්පැනි එක ආයෝජනය කරලා ජීවිතේ නිදහස විඳින්නේ 3%. ඉතින් ඔබ කල්පනා කරන්න මේ 85% කෙනෙක් වෙනවද, එහෙම නැත්නම් 100% කෙනෙක් වෙනවද කියන එක. ඉතින් යාළුවනේ, මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න, මම video එකක් දාපු ගමන් ඔයාලා notification එක වාගේ phone එකට සහ computer එකට ගෙන්න ගන්නවා.